ආයුබෝවන් සුබ දවසක් හැමෝටම රියදුරු පුහුණුව ලබන ආධුනිකයෙකුට සහ තවදුරටත් දෙයක් ඉගෙන ගන්න තියෙනවා කියලා හිතන විනයගරුක වෘත්තිමය රියදුරු මහත්ම මහත්මීන්ට සහ අනෙකුත් වෘත්තිමය නොවන රියදුරු මහත්ම මහත්මීන්ට වැදගත් වන වාහනයක් නිවැරදිවම ගමන් ආරම්භ කරන විදිය තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නේ. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මැනුවල් වාහනයක් නිවැරදිවම ගමන් ආරම්භ කරන ක්‍රමවේදය. අපි බලමු ඉස්සෙල්ලම මෙන්න මේ පැටල් තුන ගැන. ඔබ දකින මේ දකුණු පැත්ත කෙළවරේ තියෙන පැටල් එකට අපි කියනවා ඇක්සලරේටරය කියලා. අපි සිංහලෙන් කියනවා ත්වර පාදිකය කියලා. මේක අපි පාවිච්චි කරන්නේ දකුණු කකුලෙන් තමයි මේක පාවිච්චි කරන්නේ. එතකොට මේ ත්වර පාදිකය එහෙම නැත්නම් ඇක්සලරේටරේ පෑගුව පමණින්ම වාහනේ ස්පීඩ් වෙන්නේ නැහැ. ඒකට බලපානවා මේ වාහනේ තියෙන ගියර් බොක්ස් එක. මොකද ගියර් බොක්ස් එකේ තියෙන ගියර් එක අනුව තමයි වාහනේ වේගය වැඩි වෙන එක තීරණය වෙන්නේ. වාහනය හදවත ලෙස සලකන එන්ජිමේ බලය වැඩි කිරීම තමයි මේ ඇක්සලරේටරෙන් වෙන්නේ. අපි ඊළඟට බලමු මේ මැද පැටල් එක. මේ මැද පැටල් එකට අපි කියනවා බ්‍රේක් පැටල් එක කියලා. අපි කියනවා තිරිංග පාදිකය කියලා. මේ බ්‍රේක් පැටල් එකෙන් අපිට කරන්න පුළුවන් වෙන්නේ වාහනේ රෝද හතරේ වේගය අඩු කිරීම සහ නතර කිරීම තමයි අපිට කරන්න පුළුවන්. රෝදවල වේගය අඩු කිරීම සහ නතර කිරීමේදී වාහනේ ඉබේටම ස්ලෝ වීම නතර වීම සිද්ධ වෙනවා. ඒ නිසා අපි දැනගන්න ඕනේ නම් මැද පැටල් එකත් වැඩිපුර පාවිච්චි කිරීමෙන් තමයි අපිට මේ බ්‍රේක් පැටල් එක හොඳට පාලනය කරන්න අපිට හැකියාව තියෙන්නේ. දකුණු කකුලෙන් තමයි බ්‍රේක් පැටල් එක පාවිච්චි කරන්නේ. මොකද එකවර අපි ඇක්සලරේටරේ බ්‍රේක් එක දෙකම එකවර පෑගීමක් වෙන්නේ නැහැ. ඒ නිසා අපි අනිවාර්යයෙන්ම ඇක්සලරේටරෙන් කකුල අයින් කරලා තමයි බ්‍රේක් එකට අපි කකුල ගන්නෙ. මේ දකුණු කකුල බ්‍රේක් පැඩල් එකට පාගනවා වගේම ඒ කකුලම තමයි ඇක්සලරේටරයට අපි පාවිච්චි කරන්නේ. එහෙමනම් අපි ඊළඟට බලමු මේ කෙළවරේ තියෙන වම් පැත්ත කෙළවරේ තියෙන ක්ලච් පාදිකය. අපි කියනවා ක්ලච් පැඩල් එක කියලා. මේ ක්ලච් පැඩල් එකකින් කරන කාර්යය තමයි එන්ජිමත් ගියර් බොක්ස් එකත් අතර තියෙන සම්බන්ධතාවය ඇති නැති කිරීම. ඒ කියන්නේ ක්ලච් පාදිකය පහළටම පෑගීමෙන් එන්ජිමත් ගියර් බොක්ස් එකත් අතර තියෙන සම්බන්ධතාවය නැති වෙනවා. ඉහළට ගැනීමෙන් එන්ජිමත් ගියර් බොක්ස් එකත් අතර තියෙන සම්බන්ධතාවය ඇතිවීමක් වෙනවා. මේකට අපි පාවිච්චි කරන්නේ වම් කකුල. මේක සංකීර්ණ පැටල් එකක්. හැබැයි මේක හොඳින් අධ්‍යයනය කළොත් අපිට හොඳින් වාහනය හසුරවා ගැනීමේ හැකියාව තියෙනවා. ගොඩක් ආධුනිකයන්ට මේ ක්ලච් එක තමයි ප්‍රශ්නයක් වෙන්නේ. ඒ මොකද එයාලා මේක හොඳ අවබෝධයකින් පුහුණු වෙන්නේ නැති නිසා. මම මේ කියන වීඩියෝ එක වල හොඳින් අධ්‍යයනය කළොත් මේ ක්ලච් එක කියන එක අපිට දවසකින් පුළුවන් හොඳින් අඳුන ගන්න. හොඳින් අධ්‍යයනය කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ක්ලච් එක හොඳට පාලනය කිරීමෙන් දැනගෙන තමයි අපි පාවිච්චි කරන්නේ. නොදැන පාවිච්චි කරන ආධුනිකයන් ගොඩක් අසරණ වෙනවා. ඒ නිසා හොඳින් අධ්‍යයනය කරගෙන මේක පාවිච්චි කරනවා නම් අපිට වඩා හොඳ පුහුණුවක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම රියදුරුගේ අවශ්‍යතාවය අනුව එන්ජිමේ බලය පසුපස රෝදවලට ලබා දීම හෝ කැරකීම එන්ජිමට පමණක් සීමා කිරීමට හැකියාව මේ පැටල් එකට තියෙනවා. මේ ක්ලච් එකේ තියෙන අවස්ථා පහක්. වැදගත්ම අවස්ථාවක් වන ක්ලච් බැලන්ස් කියලා අවස්ථාවක් මේකේ තියෙනවා. අපි වඩාත් ප්‍රගුණ කරන්න ඕනේ රියදුරා මේ ක්ලච් බැලන්ස් කියන අවස්ථාව. යටටම පෑගුවාම ක්ලච් එක අපි එතන කියනවා ක්ලච් එක ඕෆ් කියලා. ක්ලච් එක අඩියටම පාගලා පළමු ගියර් එකට අපි යොදනවා. යොදලා අපි ක්ලච් එක උඩට ගන්නවා. උඩට හිමින් ගන්නකොට ක්‍රමානුකූලව එන්ජිමේ ගැස්මක් එනවා. ඒ ගැස්ම වාහනයටම දැනෙනවා. ඒ දැනීමට අපි කියනවා ක්ලච් බැලන්ස් කියලා. ඒ ක්ලච් බැලන්ස් කියන අවස්ථාව අපි හොඳින් අඳුන ගන්න ඕන. මේ ක්ලච් බැලන්ස් එකේ ඉඳලා සෙන්ටිමීටරයක් දෙකක් උඩට හිමින් සෙන්ටිමීටරේ වගේ අතාරිනකොට මේ වාහනේ හිමීට ඉදිරියට යනවා. එන්න ඒ අවස්ථාවට අපි කියනවා very slow කියලා. අපි තව ටිකක් උඩට ගන්නවා. උඩට ගන්නකොට වාහනේ slow යනවා. ඊට පස්සේ පැටල උඩටම අතෑරියම ක්ලච් එක on. මේ on කියන අවස්ථාව ඉහළටම අතෑරුණාට පස්සේ. එතකොට එහෙනම් මේ ක්ලච් එකේ අවස්ථාවන් පහක් තියෙනවා. මේ අවස්ථා පහෙන් අපි වැඩියෙන්ම ප්‍රගුණ කරන්න ඕන මේ ක්ලච් බැලන්ස් කියන අවස්ථාව. අපි බලමු එහෙමනම් කොහොමද මේ වාහනේ ගමන් ආරම්භ කරන්න කියලා මුල සිට. ඔබ මේ දකින ආකාරයට වාහනේ ආරක්ෂාව තහවුරු කර ගනිමින් වාහනේ පිටුපසින් පැමිණ ආරක්ෂිතව රියදුරු අසුනට පැමිණිය යුතුය. මුලින්ම අපි නිවැරදි ආකාරයට ආසන පටි රැලි නොගැසෙනසේ පැළඳගත යුතුයි. ඊළඟට අපි ක්ලච් බ්‍රේක් ඇක්සලරේටර් යන පැටල් තුන සහ ස්ටියරින් වීල් එක පහසුවෙන් පාලනය කර ගැනීමට හැකිවනසේ රියදුරු අසුන සකස් කරගත යුතුයි. මෙන්න මේ ආකාරයට අත දිගු කර තැබූ විට ඒ සුදුසු බව මෙයින් තහවුරු වෙනවා. ඉන් අනතුරුව අපි පැති කණ්ණාඩි සහ රියදුරු කණ්ණාඩිය
මාර්ගයේ හොඳින් දැర్శණය වන ආකාරයට සකස් කරගත යුතුයි. මුලින්ම ඔබ ගියර් එක නියුට්‍රල් කරගත යුතුයි. අපි දැන් මුලින්ම බලමු ගියර් එකක් නියුට්‍රල් කරගන්න විදිය. නිවැරදිව ගියර් එකක් නියුට්‍රල් කරගන්නේ කොහොමද කියලා. ඇත්තටම ගියර් එකක් නියුට්‍රල් කරගන්න කිව්වම ගොඩක් අය කරන දේ තමයි හැම වෙලාවෙම දෙපැත්තට හොල්ලලම තමයි ගියර් එක නියුට්‍රල් කරගන්න හදන්නේ. ඒක වැරදි. මොකද සමහර පැරණි වාහනවල ගියර් හැන්ඩල් එක ගියර් වල තියෙද්දි දෙපැත්තට යනවා. ඒ නිසා අපි කරන්න ඕන මේක ඉස්සරහට පිටිපස්සට තමයි ගියර් වැටෙන්නේ. එහෙමනම් බලමු අපි එක පැත්තකට දාමු ඉස්සරහට. ඔන්න අපි ඉස්සරහටම දැම්මා. දැන් මම බලනවා තව දාන්න පුළුවන්ද කියලා. ඉස්සරහට දාන්න බෑ. එහෙමනම් මම කරන්නේ අපි දන්නවා මේ ගියර් හැන්ඩල් එක වැටෙන්නේ ඉස්සරහට පස්සට ගියර් වැටෙන්නේ. මම එක කට්ටයක් පස්සට ගන්නවා. ඔන්න මම පස්සට ගත්ත එක. මට දැන් පොඩි සැකයක් තියෙනවා මේක නියුට්‍රල්ද නැහැ. එහෙනම් තව එකක් පස්සට දාලා බලනවා. ඔව් තව කට්ටයක් පිටිපස්සට ගියා. එහෙමනම් කට්ට දෙකක් අතර තමයි මේක නියුට්‍රල් වෙන්නේ. එහෙමනම් ගන්නවා මම මැදට. මේ බලන්න. මේ දැන් නියුට්‍රල් තමයි මේක. නියුට්‍රල් නම් මේ ගියර් හැන්ඩල් එක තියෙන්නේ මැද. අපිට පුළුවන් මේක දෙපැත්තට ගන්න. හැබැයි බලන්න මේක දෙපැත්තට ගත්තා කියලා දෙපැත්තේ රඳවන්න බෑ. මේ බලන්න. මෙතනට ගියර් හැන්ඩල් එක ගත්තා කියලා අතෑරියොත් මොකද වෙන්නේ? මැදට එනවා. ඊළඟට බලන්න මගේ අත පැත්තට ගත්තොත් මං ඉන්න පැත්තට රීදුරු ඉන්න පැත්තට ගත්තොත් මේ විදිහට ගන්න පුළුවන්. හැබැයි අතෑරියොත් මොකද වෙන්නේ? මේ බලන්න. ඒත් මැදට යනවා. එහෙමනම් අපි දන්නවා මැදත් ඉස්සරහා ගියර් එකක් පිටිපස්සෙත් ගියර් එකක් තියෙනවා. මේ වම් පැත්තේ කෙළවරෙත් ඉස්සරහා පස්ස ගියර් දෙකක් තියෙනවා. මේ මගේ පැත්තේ කෙළවරෙත් ඉස්සරහා පස්ස ගියර් දෙකක් තියෙනවා. ඉස්සරහා පස්ස. ඒතකොට මේ ගියර් ඔක්කොම තියෙනවා 6ක් මේකේ. මේ ගියර් 6ක් වෙන්නේ ඉදිරියට යන්න ගියර් 5ක් තියෙනවා. ඒ වගේම පිටුපසට පදවන්නත් මේ ගියර් එකක් මේකේ තියෙනවා. අපි කියනවා රිවර්ස් ගියර් එක කියලා. මුලින්ම අපි ස්ථානයේ අනුව අවශ්‍ය පමණට බ්‍රේක් පැඩල් එක පාගා ක්ලච් එක ඉක්මනින්ම යටටම පෑගිය යුතුයි. ඉන්පසු ගියර් එක නියුට්‍රල් කර ඉග්නිෂන් ස්විච් එක දමා කොයිල් බල්බ් එක ඕෆ් වූ පසු ඉදිරියට යතුර කරකවා එන්ජිම පණ ගැන්වූ පසු යතුරෙන් අත නිදහස් කරගත යුතුයි. ක්ලච් එක යටටම පාගා තිබියදී මුලින්ම පළමු ගියරයට යොදන්න. පසුව බ්‍රේක් පැඩල් එක පාගා තිබියදීම හෑන්ඩ් බ්‍රේක් නිදහස් කරන්න. ඔබ ගමන් ආරම්භ කරන්නේ පහළට බෑවුම් ස්ථානයක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනිතලා බිමක වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මාර්ගයේ කන්දක් තියෙන ස්ථානයක වෙන්න පුළුවන්. එහෙනම් අපි මුලින්ම කළ යුත්තේ ක්ලච් බැලන්ස් කිරීමයි. කන්දක නම් මෙන්න මේ ආකාරයෙන් ක්ලච් එක ඉහළට නිදහස් කිරීමේදී එන්ජිමේ දෙදරීමක් එන විට කකුල නතර කරගත යුතුයි. එතනට අපි කියන්නේ ක්ලච් බැලන්ස් කියලා. තනිතලා බිමක හෝ බෑවුමක ගමන් ආරම්භ කරනවා නම් කඳු මුදුනක තරම් එන්ජිමේ දෙදරීමක් එන තෙක් ක්ලච් එක ඉහළට නිදහස් කරන්න එපා. ක්ලච් එක නිවැරදිව බැලන්ස් වූ පසු පැති කණ්ණාඩි භාවිතා කරමින් මාර්ගයට ගැනීම සුදුසු බව තහවුරු පසු සංඥා භාවිතා කරන්න. එවිට ඔබගේ සංඥා ලාම්පු වලට වටිනාකමක් ලැබෙනවා. නියමිත වේලාවේදී සිග්නල් භාවිතා කිරීමෙන් මාර්ගයේ ගමන් කරන අනෙකුත් වාහන වලට අපහසුතාවයක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම ඔබගේ සංඥා ලාම්පු සහ අනෙකුත් කොටස් වල ගෙවීම අවම වෙනවා. ඒක හොඳ රියදුරකගේ ලක්ෂණයක්. දැන් අපි ක්‍රමානුකූලව බ්‍රේක් එක නිදහස් කිරීමෙන් බෑවුමක නම් වාහනේ ඉදිරියට ගමන් කරනවා. එවිට අපි ක්ලච් එක නිදහස් කළ යුතුයි. තනිතලා බිමක හෝ කඳු මුදුනක නම් වාහනය නිශ්චලව පවතිනවා. අවශ්‍ය පමණට අපි කඳු මුදුනක නම් ඇක්සලරේටර් එක පාවිච්චි කරමින් ක්ලච් එක very slow සහ slow අවස්ථා පසු කරමින් ඔන්න අවස්ථාවට ගැනීමෙන් ගැස්මකින් තොරව වාහනය ඉදිරියට ගැනීමේ හැකියාව තියෙනවා. ඔබ මේ වීඩියෝ එක හොඳින් අධ්‍යයනය කළා නම් ඔබට ගමන් ආරම්භය පිළිබඳ හොඳ දැනීමක් අනිවාර්යයෙන්ම ඔබට ලැබෙනවා. ප්‍රායෝගික පරීක්ෂණයේදී මුල් පියවරක් හැටියට තමයි මේ ගමන් ආරම්භක ක්‍රියාවලිය තියෙන්නේ. එහෙමනම් ඔබ ප්‍රායෝගික පරීක්ෂණයේ සමත් වීමට නම් මේ ගමන් ආරම්භය ඔබ නිවැරදිවම කළ යුතු වෙනවා. මේ ගමන් ආරම්භය නිවැරදිව කළොත් මෝටර් පරීක්ෂකතුමාට ඔබ ගැන හොඳ පැහැදීමක් ඇති වෙනවා. ඒ ලැබෙන ගැම්ම ඔබට ඉදිරි පියවරවල් සාර්ථකව මුහුණ දීමට හැකියාව ලැබෙනවා. ඒ තුලින් ඔබ අනිවාර්යයෙන්ම ප්‍රායෝගික පරීක්ෂණයෙන් ඔබ අනිවාර්යයෙන්ම සමත් වෙනවා. එහෙමනම් ඔබට මම ඉදිරියේදීත් මේ වගේ හොඳ වීඩියෝ එකක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ගියර් මාරු කිරීම, වාහනයක් නිවැරදිව නතර කිරීම ආදී වශයෙන් ඉදිරියේදී වීඩියෝ පෙළක් මම ඔබට ගේන්න බලාපොරොත්තු වෙනවා. නැවතත් ඔබ හමු වෙන බලාපොරොත්තුෙන් අදට මම ඔබෙන් සමුගන්නවා. මේ වීඩියෝ එක නැරඹු ඔබ සියලුම දෙනාට බොහොමත්ම ස්තුතියි. ආයුබෝවන්.